අයඹවන වල හැමෝටම අද අපි ඔයාලට කියලා දෙන්නේ කොහොමද පෑන් කේක් එකක් ලේසියෙන් පහසුවෙන් හදාගන්නේ කියලා. අපි දැන් බලමු ඒකට අවශ්‍ය ද්‍රව්‍යයන් මොනවද කියලා. පාන් පිටි කෝප්ප දෙකක්, පොල් කිරි කෝප්ප දෙකමාරක්, බිත්තරයක්, ලුණු කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි භාගයක්, එන්සාල්, ගාගත් පොල් කෝප්ප එකක්, සීනි කෝප්ප එකක්. අපි දැන් බැටර් එක සදා ගන්න ආකාරය බලමු. පළමුව පාන් පිටි ටික භාජනයකට එකතු කරගන්න. ඉන්පසු කහ කුඩු ටිකත් එකතු කරගන්න. ඒත් එක්කම බිත්තර එකතු කරගන්න. ලුණු කුඩු එකතු කරගන්න. සියල්ල එකතු කරගත් පසු පොල් කිරි මිශ්‍රණය ටිකෙන් ටික එකතු කරමින් හොඳින් මිශ්‍ර කරගන්න. මේ ආකාරයට පිටි කැට ඇති නොවනසේ සෙමින් මිශ්‍ර කරගන්න. අපි දැන් පොල් පැණි මිශ්‍රණය සාදා ගන්න ආකාරය බලමු. පළමුව භාජනයක් ලිප තබා එයට සීනි කෝප්ප එක එකතු කරගන්න. එයටම වතුර අණු කෝප්ප එකක් එකතු කරගන්න. මද ගින්නේ මේ ආකාරයට හොඳින් හැදි ගමින් සීනි ටික උණු කරගන්න. සීනි ටික උණු වෙනවත් එක්කම ඒට ලුණු කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්න. ඒත් එක්කම එනසාල් කලල් දෙකකුත් එකතු කරගන්න. ඔබට වැනිලා උනත් එකතු කරගන්න පුළුවන්. සීනි ටික උණු වෙනවත් එක්කම ඒට ගාගත් පොල් කෝප්ප එක එකතු කරගන්න. මේ ආකාරයට හොඳින් හැඳි ගාමින් මද ගින්නේ විනාඩි කිහිපයක් පොල් පැණි ටික දුඹුරු පෑවෙන තුරු තබන්න. අපි දැන් පෑන් කේක් ෂීට් සදා ගන්න ආකාරය බලමු. පළමුව භාජනයක් ලිප තබා එයට අප සාකලාගත් බැටරින් ස්වල්පයක් එකතු කර රොටියක් ආකාරයට සකසා ගන්න. මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙතනදී මද ගින්නේ තමයි අපි මේ දේ කරන්න ඕන. අපි දැන් මේ විදිහට හදාගත්ත පෑන් කේක් ෂීට්ස් වලින් කොහොමද බලමු පෑන් කේක් එකක් ලස්සනට රසට හදාගන්නේ කියලා. මුලින්ම පැත්තලි පිඟානක මේ විදිහට ෂීට් එකක් තියාගන්න. ඊට පස්සේ අපි හදාගත්ත පොල් පැණි ටික මේ ආකාරයට දිග අතට තියන්න. දිග අතට තියලා ඊට පස්සේ දෙපැත්තෙන් ඇතුළට මේ විදිහට නමන්න. මොකද අපි ඉස්සර හැදුව විදිහට හැදුවොත් පොල් පැණි ටික දෙපැත්තෙන් වැටෙනවා. ඊට පස්සේ මේ විදිහට ඇතුළට නමලා උඩට හිමීට රෝල් කරන්න. මේ දෙන්නේ මෙන්න මේ විදිහට තමයි අපි පෑන් කේක් එක හදලා ඉවරනම දෙන්නේ. මම තවත් එකක් ඔයාලට කියලා දෙන්නම්. ආයෙත් පොල් පැන් ටික දිග අතට තිබුවා. ඊට පස්සේ දෙපැත්තෙන් ඇතුළට නැවුවා. හිමීට උඩට රෝල් කරා. මේ විදිහට ලස්සන රස පෑන් කේක් එකක් අපිට හදාගන්න පුළුවන්. රසම රස පෑන් කේක් එක රස විඳින ගමන් අමතක කරන්න එපා. ප්ලස් සබ්ස්ක්‍රයිබ් කරන්න සහ ලයික් කරන්න. ඒ වගේම යාළුවෝ අතර අපේ වීඩියෝ ෂෙයා කරගන්න. මේ විදිහටම තවත් රස රෙසිපි එකකින් අපි රෙසිපි කොහොමද කියලා හම් වෙන්න.